වගා කරනවා මේ. මටත් පේන්නේ. මේ ලස්සන පරිසරය. මේ ඉන්නේ සුදු නෝනා. මේ තමයි ලස්සන පරිසරය. බඩ කඩන්න කට්ටියත් එක්ක අපි ආවා. තේරෙනවද? මේ ඉන්නේ කට්ටිය ඔක්කොම සත්තු වගේ බඩ කඩනවා බැහැලා මේ. දැක්කද? මේ වගේ කට්ටියත් එක්ක ආපුවම කොහොමද සත්තු රිලව් වගේ තමයි. මේ පේනවද? මේ ඉන්නේ පුංචි අපේ. දැක්කද? එයා බැහැලා ඉරුම් කනවා. අර ජෝඩුව පොර කනවා ඉරුම් කන. මේ පේනවද? මේ ඉන්නේ. එයාලා. මේ ඉන්නේ අපේ පොඩි අත්තම්මා. තේරෙනවද මේ? ඔයාලා පැත්තෙත් මේ වගේ හේම් තියෙනවනම් අපේ තාත්ති. මේ ඉන්නේ අපේ ලොකු තාත්ති. ඔය යන්නේ? කාටද ඔයා ගන්නේ මේ? බඩ ඉරුම් කනන්න යනවා. ආ අපේ ලොකු අම්මේ. යන්කෝ ඔයාලා මං පෙන්නන්න හේන. පාළු ඇවිල්ලා. අත්තම්මගේ බෑග් එක ගේන්න. බඩ ඉරුම් කඩන්න යනවා. මේ චංචල අත්ත. නගින්න තියෙන පැල. මෙතන වීඩියෝ එකක් දාන්න මං එද්දි. හා. වීඩියෝ ඔන් කරලා තියෙන්නේ ඈ. මොන නෑ නේ ඔබන්න. ඔහොම ඔබන්න දෙයක් නෑ ඔහොම අල්ලන්න. එන්න පුළුවන් බාට් එක දාන්න බැරිද? කැඩෙයිද දන්නේ නෑ. හ්ම්. ඕන් ඔහොම තමයි හේන. බලන්න වටපිටාව. ගලක් උඩ තියෙන හේන. ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. මේ ඉන්න බඩ හොරු. මං උඩට නැග්ගේ වීඩියෝ කරන්න. මේ පේන්නේ නැද්ද? අර ඉන්නේ. පෙන්නන්න බෑ මේ මිනිස්සුන්ට. බඩ කිව්වොත් මැරෙයි. ඇපල් ස්ට්‍රෝබෙරි වත් කන්න ආස නෑ මෙච්චර මිනිස්සු. ඒ වුණාට මේ මිනිස්සු බඩ වලට ආසයි එච්චර. ඔය එන තව සෙට් එකක් එනවා අර එහෙන්. මං පැල ඇතුළ අපි මේ ඉන්නේ පැල ඇතුළේ නංගි මල්ලි අපි. ඔන්න පැල ඇතුළ. එන්න සීයා. ඇවිල්ලා නිකන් ඉන්න. එන්න මල්ලි කොහෙද යනවා? මේ තියෙන හේන තමා. ඔහොම තමයි ඉතින් අපේ දවස ගෙවෙන්නේ. ඉතින් අද හේන ඇවිදලා කරලා මේ ඉන්න හේන අයිතිකාරයන් මෙහෙම ගිහිල්ලා අද ඇවිදලා මේ වාතලයක් අරගෙන මේ රිලව් ටිකක් වගේ බඩ කොටුවත් ඉවර කරලා විනාශ කරලා අපේ ගියපු සෙට් එක අනුරාධපුරේ. මේ අනුරාධපුරේ කොහෙද ගල් නෑ. ගල් නෑ නෙමෙයි. කොහෙද ගල්ගම. මේ ඉරුම් පෙරේ තියෙන්නේ. පෙරේ සෙට් එකත් එක්ක ඉතින් ගමනක් ගියේ හුඟ කාලෙකින් රට ගියපුවම වගේ ආතල් නෑනේ ඉතින්. ඈ ඒ හින්දා ඉතින් මෙහෙම ෆන් එකක් ඉතින් ගන්න එකත් හොඳයි. ඒ කාලෙකට සැරයක් කරන්නේ ඈ යාළුවනේ. ඔයාලත් එහෙම කරනවා ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න සියලු දෙනාම. ඈ මේ වගේ ආතල් ගන්නවා නම් ඒවත් කියගෙන යන්න. මේ ඉන්න අපේ පවුල මේ ඉන්න පෙරේත පුංචි බඩේ 300ක් විතර කඩාගත්තා. එක උරේක දාගෙන පේන්නේ නැද්ද ගාන ගෙවල්? ඒත් එක්ක පේන්නේ නැද්ද බාප්පා? බඩේ උන් කල්ලා ගේනවා, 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 ගේනවා උරේ පේරගන්නෙ නෑ. චූටි ළමයාත් පේනවා මේ. එහෙම තමයි ඔක්කොමලා. ඕන් එනවා අපේ ලොකු අම්මා ඉතින් බඩේ උන් වගයක් කරන්. දවස ගෙවුනේ සෙට් එකත් එක්ක. ලොකු තාත්ති කඩන්නේ නෑ කියලා මේ බලන්නකෝ. මම කැඩුවේ නෑ ප්‍රියංකා නංගි කඩලා මේ ගෙනලා තිබ්බේ. ඇති නේ? මොනවාද? හරි ඉතින් එතකොට ඒක රහයි. නළුයි. බලන්න සෙට් එක. ඈ ඉරුම් පුච්චගෙන කනවා දැන්. වැඩ ටික ඉවර වෙලා ඉරුම් පුච්චගෙන කාලා අපි ඉතින් සෙට් එකත් එක්ක දවස ඉතින් ඔහොම තමයි ගෙවා ගන්නෙ. තව ටික දවසින් ආයෙත් යන්න පුළුවන්. කලබල. ඔය මොන පාට උරේ? නේද මල්ලි? ගියා අතෙන් අර ගල් හැමදාම එන්නේ නෑ නේ. දැන් බඩ භීෂණ ඉවර. දැන් අපි නාන්න යන්නේ යන්නේ. නාන්න වැවට යන්න යන්නේ රාජාංගන ජලාශය. ඔන්න අපි ආව රාජාංගන ජලාශයට. ඔය තියෙන ලොකුවට ලස්සන මාර ලුක් එකක් තියෙන මෙතන. මාර පට්ට ඈ සෙට් එකත් ඇවිල්ලා හොඳයි නාලා කරලා යන්න. කලින් නම් වතුර ගොඩක් ආවලු මේ පැත්ත ඔක්කොම. මෙතන ඉතින් හොඳයි, ඒ වගේම තමයි ලස්සන වගේම තමයි බයයි දැක්කාම ඉතින් එකපාරට. දැන් ඉතින් අපිත් නාන්න තමයි හදන්නේ. ඉතින් මේක පෙන්නලා ඔයාලට. දැන් අපි නාන ප්ලේස් එකට යනවා. ඉතින් ඔය එහා පැත්තේ තියෙන පාල චූටි පාලමක් එක්ක නාන ප්ලේස් එක. එතනින් තමයි අපි නෑවේ. මෙතනින් නාන්න බයයි. මොකද අපි පොඩි කට්ටියක් හිටියනේ ගොඩක්. මේ දෙමින් නාන්න බයයි. ප්ලේස් එකට ඔන්න ආවා. එතන තමයි නාන්නේ. මරු ආතල් නාන ප්ලේස් එක. සෙට් එකත් එක්ක නාලා කරලා මරු ආතල්. ලොකු තාත්ති, ලොකු තාත්ති. ඔය සෙට් එක තමයි එළුම් කන්නේ. හේනට පැනලා එළුම් කන සෙට් එක තමයි ඔය. දැන් ඒ ටික තම්බගෙන යන ගමන් කකා යන්නේ අපි. නාලා නෑ, නාලා ඉවරයි, ඔක්කොම ඉවරයි. දැන් සෙට් එකම පෙරේත සෙට් එකේ ඉන්නේ ඉරුඟ පෙරේත සෙට් එක ගැන්සිය. ඔන්න කනවා. ඔන්න මමත් කනවා ඉරුඟ කල්ලා. එහෙනම් ගිහිල්ලා එන්නම් ඔයාලට බුදු සරණයි. පළවෙනි වීඩියෝ එක වොයිස් කරපු කැතයි නම් ඒත් සමා වෙන්න, ෂෙයා කරන්න, ලයික් කරන්න, සපෝට් එකක් දෙන්න. ට්‍රිප් එක ඉවරයි. බුදු සරණයි. දෙපිට හැමෝටම ස්තුතියි. බලුවට වීඩියෝ එක නම් ෂෙයා කරලා සපෝට් එකක් දෙන්න. අලුත් වීඩියෝ ටික බලන්න. වොයිස් එක අඩුපාඩු තියෙනවා නම් ඒකට සමා වෙන්න ඈ. හැමෝගෙම ඉල්ලන්නේ. බයි බයි.